මම ඊයේ ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ නායක තුන් දෙනයි ජේෂ්ඨම ක්‍රීඩක තුන් දෙනාවයි ගෙන්නවා. ගෙනලා අමාත්‍යංශේ සාගතර ඔබතුම හිටියේ නේ ඔබතුම මෙහෙ ඇවිල්ලා වැඩවල හිටියේ. මම ගෙනල්ලා සාකච්ඡා කරද්දී මම තුමලට ලෝකේ ප්‍රධාන කෙනෙක් කරපු කතාවක කෑල්ලක් වෙන්නලා කිව්වා. ඒකේ කියනවා කියලා අද ලෝකේ ක්‍රීඩකයෝ වේවා මිනිස්සු වේවා හැමදේම ලයික් එකක් බලාපොරොත්තු වෙන තමයි හැමදේම කරන්නේ. ඕන දෙයක් කෑවත් බිව්වත් තැනකට ගියත් ගහක් උඩ නැග්ගත් ෆොටෝ එකක් දාලා ඉන්ස්ටාග්‍රෑම් එකේ දාලා බලනවා ලයික් කීයක් එනවා. Facebook එකේ දානවා ලයික් කීයක් එනවා. ජීවිතේ දුවනට වඩා සෙල්ලම් කරනට වඩා ඕනේ ලයික් කීයක් එනවාද කියලා බලන්න තමයි හැමදේම කරන්නේ. Facebook එකේම තමයි ජීවත් වෙන්න උත්සාහ කරන්නේ. දැන් සමහර කට්ටිය ඉන්නවා දැන් ඔක්කොම කමෙන්ට් බලලානේ කවුද ඡන්ද දිනන්නේ කියලා තීරණය කරන. මේ වගේ වැඩක් තමයි දැන් ලංකාවේ මේ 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 දරුවොන්ට ඇතිලා තියෙන සංස්කෘතිය. මම ඉස්කෝලේ නවුට්ටනේ 99. ඒ එළියට එන කාලේ අපිට ෆෝන් නුන්න ආපු කාලේ. ඒ කාලේ තිබ්බේ නැහැ මේ ඉන්ස්ටාග්‍රෑම්, Facebook කරන්නව තිබුණේ නැහැ. ඒ කාලේ තිබ්බේ නිකන් ඔබන ෆෝන් තිබුණේ. දැන් මම දැක්කේ රනිල් වික්‍රමසිංහගේ ප්‍රශ්න නැති එකම හේතුව ජනාධිපතිවරයාට තාම තියෙන ඔබන ෆෝන් එක. ඩිජිටල් ෆෝන් එකක් නැහැ. ප්‍රශ්න නැහැ. දැන් අපිනේ මේ මේව බල්ලබන්නේ අරුවන්න අරුවමට බැලලා නෑ අක්කාට දෙන්නම් මම කියලා. ඊට පස්සේ උගේ පස්සේ යනවා. එතන මගේ කාලේ විනාඩි කීයක් උගේ පස්සේ ගිහිල්ලා එල්ලිලා මම නාස්ති කරගන්නවා. එහෙම නැත්නම් වෙන කාවරි ආකර්ෂණය කරගන්න ඕන නම් මගේ වැඩ කිඩ ඔක්කොම දාලා අර දාලා මේක දාලා සුදු කරලා ලස්සනට ෆොටෝ දාන්න. ඉතින් මේක තමයි අද ලංකාවේ දැන් බාර ඕන කෙනෙක් යතේ මම ඇතුළුව මටත් ඔය ඇඩික්ෂන් එක තියෙනවා පුරුගන්නව නෑ කියන්න බෑ. හැබැයි මම බැලුව පුළුවන් නම් මට සති දෙකක් ඕක නැතුව ඉන්න අන්න එදාට මම දිනුම් දෙනවා. මම අත්‍තරම කියන්නේ හැම ක්‍රීඩකයෙක්ටම ක්‍රීඩා අපි ක්‍රිකට් කණ්ඩායමකට කිව්වා පුළුවන් නම් බ්ලොක් කරලා බලපන්. අන්න එදාට පොඩි විශ්වාසයක් එන්න පුළුවන් වෙයි කියලා. මොකද මේ අපේ අපි අපි ක්‍රීඩාව ගැන හිතයි කියලා. මොකද ඕන ක්‍රීඩකයෙක්ට දෙන ඉතාම පොඩි කාලයක්. හැමදාම සෙල්ලම් කරන්න බැහැ. අවුරුදු 5ක් 6ක් වැඩි පොඩි කාලයක් තමයි ඕන ක්‍රීඩකයෙක්ට සෙල්ලම් කරන්න පුළුවන්. ඒ වගේ පීක් එක තියෙන කාලේ ඒගොල්ලන් සෙල්ලම් කරනවා වෙනුවට වෙන දෙයකට යොමු වුණොත් ඒ සම්පූර්ණ අත්දැකීම උන්ගෙන් අතපස් වෙනවා. ඒ නිසා අපි විශ්වාස කරනවා ලංකාවේ ක්‍රිකට් වගේම ක්‍රිකට් නෙමෙයි ක්‍රීඩා මාත්‍යංශය කියන්නේ ක්‍රීඩා 72ක් තියෙනවා. ඒ ක්‍රීඩා 72 මම දැක්ක අද ඉතාමත්ම ලස්සන දෙයක් සිදු වුණා. මොකද ඒකේ මොන තායිද? මෝතායි. ඒ මම දැක්ලා තින්නේ ටීවී එකේ. හැබැයි ඒ දරුවෝ ඒ කියන්නේ ඒක තව ඇට්‍රැක්ෂන් නෑ. මම මේක ඒ වෙලාවේ මගේ ඔළුවට ගියේ. දැන් ඔය ගොඩක් පොඩි උන් බලන්නේ අර WWF රෙස්ලින් ගහන්නේ ඒවා. ඒකට තමයි පොඩ්ඩක් හරි ආස. දැන් ඔය වගේ ක්‍රීඩාවක් එක්ක සමහර දරුවෝ අර ෆෝන් එකේ ඉන්න එක අයින් කරලා ඒ දරුවම වෙනතනකට ගියන ඔන්න ඔයගේ ක්‍රීඩාවලුත් ඇත්ත වශයෙන්ම සුවිශාල පිටුවහලක් වෙයි කියලා මට විශ්වාසයක් තියෙනවා. ලෝකේ යන විදිහට අපි යන්න ඕන. එනිසා මේ ක්‍රීඩාවල වලට ඒ දේවල් වලට අපේ ක්‍රීඩා අධ්‍යක්ෂකතුමත් DG මේකට සම්පූර්ණ සහයෝගය දී අපි 72ක් රෙජිස්ටර් කරලා දෙනවා. ලංකාවේ ප්‍රථම වතාවට මම හිතන වසර ගණනාවකට පස්සේ කිසිම ඉන්ටරිම් කමිටියක් නැහැ ක්‍රිකට් වල නෙමෙයි කිසිම ක්‍රීඩාවක ඉන්ටරිම්යක් නැතුව සියලු ක්‍රීඩා සංගම් වලට දුවන් දෙනවා. හැබැයි අපේ ක්‍රීඩා රාජ්‍යමන්ත්‍රීතුමා කිව්ව කතාව හරියට හරි ක්‍රීඩකයන්ගේ ප්‍රශ්න අපිට හොයන්න විදියක් නැහැ. මොකද ක්‍රීඩා සංගම් වල ප්‍රශ්න තමයි උදේ රැ වෙන විසඳන. මම ඒක තමයි එතකොට කිව්වේ ඇවිල්ලා ක්‍රීඩා මහත්යෙන් සිට ගන්න කියලා. මම දැනගත්ත ඕක වෙනවා කියලා මම ඕක බාරගෙන උතන ඇවිල්ලා ඉඳගත්තා නම් මට වෙන වැඩක් කරන්න හම්බ වෙන්නේ නැහැ. මට ක්‍රීඩා සංගම් වල ප්‍රශ්න ටික වේර වේර ඉන්න වෙනවා. මම සංචාරක මාත්‍යංශයේ මෙතන මම තාම හොඳ ප්‍රගතියක් ලැබලා තියෙනවා. මේ මාස දෙක ඉවර වෙනකොට ජනවාරි මාසෙත් ලක්ෂ 2ක් පැන්න පෙබරවාරි මාසෙත් දවස් 31ක් නැතුව මේ 28 වෙනි දවස වෙනකොට 2,05,000 එහාට ගිහිල්ලා තියෙනවා. මේ මාස දෙකට ලක්ෂ 4ක් පැන්න තියෙනවා. අන්තිමේ ක්‍රීඩාවයි සංචාර කර්මාන්තේ බොහොම ලේසි එකට ගෙනියන්න පුළුවන් ශේත්‍රය. මෙයාගේ විශේෂම මාතලේ වගේ ප්‍රදේශයක් රිවර්ස්ටන් එක ළඟයි. මෙතෙන් ගියාම දඹුල්ල ළඟයි වැව් ටික තියෙනවා. රෝයින් කරන්න, වෝටර් ස්පෝර්ට් කරන්න මොන තරම් දේවල් මේ ප්‍රදේශයේ කරන්න පුළුවන්ද කියන අදහසමගේ ඔළුවේ හැම වෙලාවම යනවා. මවුන්ටන් ක්ලයිබින්, හයිකින්, මේවත් එක්ක මේ පිට්ටනිය වල හයි ඇල්ටිටියුඩ් කියන ට්‍රේනින් එක, මේ සියලු දේවල් මේ ප්‍රදේශයේ අපේ ප්‍රදේශවල බදුල්ල, ඇල්ල, මේ මේ මාතලේ, නුවර මේ දිස්ත්‍රික්ක වල අපේ ක්‍රීඩා විතරක්ම නෙමෙයි සංචාරක ශේත්‍රය සහ අපි තරුණ කටයුතු අමාත්‍යංශයෙන් තරුණයෝ මිලියනයකට මිලියනයක් දෙන වැඩසටහනක් කරන්න යනවා ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන්. ඒ කරන්නේ තරුණයෝව එම්පවර් කරන්න. ඒගොල්ලන්ට අලුත් දේවල් වලට ඒගොල්ලෝ ගෙවල් වල තියලා මොකද සියලු දෙනා රජ්‍ය සේවක වෙන්න බෑ. ලංකා රජ්‍ය සේවකයින් ලක්ෂ 12යි. ඊට වඩා ආවේනික වෙච්ච ප්‍රොජෙක්ට්ස් මේ පැති වල පටන් ගන්න පුළුවන් තරුණයන්ට. ඒ නිසා අපි ඒක ඩෙන්ටිෆයි කරන ප්‍රොජෙක්ට් එකක් අපේ යෝන් සේනංග සභාපතිතුමාත් අතර හිටියා. මාත් එක්ක ඇවිල්ලා අධ්‍යක්ෂකතුමාත් ඉන්නවා.
අපි සිළු දිනත් එක්ක වැඩසටහන ගෙයින්ගෙට ඇවිල්ලා ඉදිරි මාස දෙක තුනේදී කරුණිය හොයාගෙන ඇවිල්ලා කරන වැඩ පිළිලක් තියෙනවා. උරුමය වෙලසනාත් එක්කම කරන කිමතරම වැඩ ගොඩක් අධිකයි. ක්‍රීඩා පැත්ත සහ යෞවන පැත්ත මම රාජ්‍ය අමාත්‍යතුමාට බාර දී තිබෙනවා. ඒ තමයි තාමත් මම උනන්දුවෙන් වැඩ කටයුතු කරනවා. කතා කරනකොට තැස් දෙක පියන ඒ වගේ ඇත්තටම වෙලාව හොයාගැනීම කාලය හොයාගැනීම තාමත් මම අමාරු කාර්යයක්. හැබැයි මම හිතනවා කරන්න ඕන කටයුතු ජනාධිපතිතුමා හරියට කරලා තියෙනවා. අන්දමතර ඉඳන් ඉඳි ෆෝන් එකේ වැලුවේ ඩොලර් එක අද 307යි. එතකොට ඩොලර් එක ඇත්තටම ඊටත් වඩා වැටෙනවා මම හිතන්නේ මොකක් හරි විදිහකින් ඔක අල්ලන් ඉන්නවා. ඒක ඒ ඩොලර් එක තවත් වැටුනොත් එම අපේ අපනයන ආදායම අඩු වෙනවා. එහෙම වුණොත් මේක ඊට වඩා ලොකු ප්‍රශ්නයක් රටේ ආදායමට වෙනවා. හැබැයි ඒ එහෙම වෙන්නේ මොකද රුපියල ශක්තිමත් වෙනවා. ඇයි විදුලි බිල අඩු කරන්නේ 118කින්? ඒ වගේම විදුලි බිල සංචාරක ශේෂ්ඨිතිව 112 112ම අඩු වෙනවා. එහෙම අඩු වෙන්නේ ඇයි? රුපියල ශක්තිමත් වෙනකොට මේක තේරෙන්නේ නැති මිනිස්සු නිවන්සෝ කියලා Facebook එකේ ගැහුවට උන්ට ඒ වචනේ තේරෙන්නේ නැහැ. ඒකත් කියන්න ඕනේ නිවන්සෝ කියන්නේ අපේ ජීවිත අපිට ප්‍රාර්ථනා කරන පුළුවන් ඉහළම දේ. එතනින් එහාට තව දෙයක් ප්‍රාර්ථනා කරන්න බෑ මිනිහෙට. ඒකත් නොතේරෙනුන් නම් මේ රට වාර ගන්න යන්නේ. ඉතින් අමටත් කියන්නේ දෙයියන්ගේම පීඩයි කියන එක විතරයි.